හෙලෝ යාළුවනේ, අද ඉතින් අපි අලුත් වීඩියෝ එකක් අරන් ආවේ, ෆුල් වීඩියෝ එක. ඔක්කොම කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අද ඉතින් අපි ආවේ බියසුරු කැලේ එක දර ටිකක් කපා ගන්න. අට්ටාලයක් ගහගන්න තියෙනවා. අපි දැන් මේ දැන් පල්ලෙහා කැලේ තියෙනවා. අද දැන් පල්ලෙහාට යන්. මේ මගේ කැමරාමන් ඉන්න, එයා දන්නවා ඇති. සදීෂ කියලා. එයත් එක්ක වීඩියෝ නම් මෝඩ සදීෂ කියලා දාන්න. අපි ඉතින් යන්න. ටිකක් ඉතින් කරුවලේ නිකන් අන්ධකාරය වගේ. අන්ධකාරය වගේ. මේ පේනවනේ බිහිසුණු කැලේ. ඒක අපි දැන් ගස් කොළන් වලින් වැට වෙලා තියෙන. මේ අපි ඉතින් දැන් මේ හැන්දෑවක තමයි එන්නේ. යන් ඉතින්. ය. මේ ලිස්සනවා නෑ. මේ පැත්තෙන් පාරක් තියෙනවා යන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. මේ අපි කවදාත් මේකට ඇවිල්ලා නෑ. අද තමයි මේ යන්නේ. මෙතන මේ ගොඩාක් දුරකින් ගෙයක් තියෙනවා. මේ ගොඩක් දුරකින් ගෙයක් තියෙනවා. ඒකේ කවුරුත් නෑ. සමහරක් අය කතා වෙනවා ඒකේ හොල්මන් ඉන්නවා කියලා. ඔය ඉතින් හොල්මන් ගෙදරක මේ චාලි කරන්න ඕන නම් කමෙන්ට් කරන්න. අපි යන්. මේ පේනවනේ කුණාටුවට කැඩලා තියෙන හැටි. දිස්ව කුණාටුවට ගස් එහෙම කඩා ගන්න. ඔය ඉතින් අපි දර කපා ගන්න තැන හම්බෙමු. බායි. ඔය ඉතින් යාළුවනේ කියන්නේ මේ අපි මෙතෙන්ම ආවා. මෙතන මේ ගස් ටික කඩා වෙලා අපි දැන් දර ටිකක් කපා ගමු. මේ මෙයාට දෙමු කැමරාව. මේ පේනවනේ අර කුණාටුවට ගස් කැඩලා හැටි. ඒ සදීෂ මේ කොහෙන්ද දර ටික කපාගන්නේ? අතන දර ඒක අතන දර ටිකක් තියෙනවා. අපි ඒ ටික බලන්න යනවා. මෙතන කෝපි ගහක් තියෙනවා. වහලට දාන්න කෝපි අතු ටිකකුත් කපා ගමු. අපේ මෝඩ අදීශ අතු කපනවා. වැඩේට බැහැලා ඉන්න ගැම්මට. ඔය ඉතින් ඔය නිකන් බලන් ඉන්න එකේ ලයික් එකක් එහෙම දාන්න. අපි කවදාවත් මේකට ඇවිල්ලා නෑ. අද තමයි මේ පළවෙනි වතාවට එන්නේ. දැක්කනේ කොල්ලා ගැම්මට වැඩට බැහැලා අතු කපනවා. තව මේ වගේ වීඩියෝ ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය ඉතින් අපි මේ හරියෙන් ගොඩ ගහලා යන් පල්ලෙහාට. තවත් හොයන්න. ඔය තව කපා ගන්න අපි. අපි මේ ටික මෙතන කපලා දාලා පල්ලෙහාට යනවා තවත් ටිකක් හොයන්න. අපි යන් පල්ලෙහා. මෙතනත් ඇත්ත. අපි අට්ටාලයක් හදන එක ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් ඔයාලට. ඔව් පාර්ට් 2 එක. මේ පාර්ට් 1 එක. සබ්ස්ක්‍රයිබ් කරොත් ඔයගොල්ලන්ට දාපු ගමන් බලන්න පුළුවන්. ප්ලේ කියලා තියෙන ඒ වැඩන ඒක ඔබන්න. ඒතර වීඩියෝ බලන්න පුළුවන්. ඒකට ලයික් එකක් දාන්න, ඒකට කමෙන්ට් එකක් දාන්න. අපි දැන් මේ පැත්තට යන්. මේ පැත්තේ ඔහෙට වඩා මෙහෙ තියෙනවනේ. ඔය අර මෙහෙට යන්. මේ පේනවනේ ගස් කඩන් වැටලා තියෙන හැටි. හතර වටෙන් ගස් කඩන් වැටලා අපි මේ බයෙන් යන්නේ. මෙයත් බහින එක අපි කැමරාව අල්ලගමු. ඉතින් ඌ මෙයා වැටෙන්න ගියා ආයේ. ලිස්සනවා ඉතින්. වැටෙනවා කියන වචනේත් ඇති වැටෙන්න. ඔයගොල්ලෝ මේ ගෙඩි දන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මේ අපි මේකෙන් අතු දෙකක් තුනක් කපාගෙන දැන් උඩට යනවා. කපලා ඉන්නාම අට්ටාලේ හදන වීඩියෝ එක පාර්ට් 2 එකෙන් ඔයාලට දාන්නම්. ඒක එච්චර සාර්ථක නෑ සදීෂ. මේ පේනවනේ දිගටම කැලේ තියෙන නෙමෙයි. ඔය ඉතින් මෙතන එහා පැත්තේ අපේ තාත්තා ඉන්නේ, අපේ තාත්තගේ යාළුවෙක්ගේ මැරිච්ච සොහොනකුත් තියෙනවා. එයාට. හાર્ට් ඇටැක් ඇවිල්ලා මැරුණා. ආයේ අපේ තාත්තගේ අම්මගේ තාත්තගේ තාත්තගේ අම්මයි තාත්තයි මෙතන ඉන්නවා. ඌ එහා පැත්තේ ඉන්නවා. ඒ ඌට යන්න බයයි ටිකක් අපි. අපි පාර්ට් 3 එකෙන් ඒ ටික පෙන්වන්න ඔක්කොම. ඔව්, අපි පාර්ට් 3 එකෙන් පෙන්වන්නම්. ඌ ඉතින් අපිට ඉතින් වීඩියෝ දාන්න බෑ, අපි ෂෝට් තමයි ඉතින් දාන්නේ. මේක ෆුල් වීඩියෝ එකක්. අපි දිගටම ලිස්සනවා යාළුවනේ. අතු අස්සෙන් හිටයි යන්න තියෙන්නේ, බය බෑ. ඔව් ඉතින් අපි දර ටිකක් කපාගෙන හම්බෙමු. හෙලෝ යාළුවනේ, ඉතින් අපි අර එතන දර කප කප ඉතින් කොත්තු සද්දයක් ආවයි. දැන් ඉතින් මේ අපි යන ඒ අඩු මේ යා ආයි සද්දයක් ඇහෙනවා. ඔව් ඇහෙනවනේ. යාළුවනේ අපි මෙතන ඉන්න එක හොඳ නෑ. අපි ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හම්බෙමු. කමෙන්ට් කරන්න ඉතින්. භයානක ඉන්න නම්. ආයි සද්දයක් ඇහුණා බං. එහෙනම් යාළුවනේ අපි මේ වීඩියෝ එකෙන් ඉවරයි. අපි වෙන වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි. බයි යනවා බයි. බයයි මෙතන ඉන්න. ඔව් මෙතන බයි. ඔව් ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ බලවනේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා මේ කමෙන්ට් එහෙම දාන්න ඕන වීඩියෝ. එහෙනම් බයි.